මේ මැෂින් එකේ තිබ්බ ලෙඩේ පවර් ඔන් කරාට බෝඩ් එක ඔන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ බෝඩ් එකට පවර් එක අරගෙන ආපහු අයින් වෙනවා. අපි දැන් කරන්න යන්නේ සම්පූර්ණ බෝඩ් එකම ගලවලා සුද්ධ කරන්න යන්නේ. සුද්ධ කරලි වෙලා මැෂින් එක ඔන් කරලා බලමු. DDR3 4GB RAM එකක් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. SD card එකක් ගලවලා අයින් කරගත්තා. ඉස්සෙල්ලා RAM එක ගලවලා අයින් කරගත්තා. බෝඩ් එකක් දැන් ගලව ගමු. මුලින්ම ෆන් පැනල් එකේ තියෙන කේබල් ටික ගලව ගන්න ඕන. මෙන්න මෙතන තියෙන ෆන් පැනල් එකේ ඇවිල්ලා තියෙන කේබල් ටික මේක ගලවද්දි මතක තියාගන්න. දැන් අලුතින් එන ඒවා නම් මේ සෙට් එකේ එකට එන්නේ. මෙතන මේ කින් එක වෙන වෙනම තියෙන්නේ. ඒ හින්දා ගලවද්දි හොඳට මතක තියාගන්න මේ ටික ඒ විදිහටම සෙට් කරගන්න. මොකද නැත්තම් පවර් ඔන් කරන්න කියලා පවර් බටන් එක එගුවට පවර් ඔන් වෙන්නේ නැතුව යන්න පුළුවන්. ඊට පස්සේ ෆන් පැනල් එකට ආපු USB පෝට් තියෙනවා. ඒ දෙකත් ගලව ගන්න ඕන. ඊට පස්සේ මෙතනින් ඔඩියෝ අවුට්පුට් එක ඉන්පුට් එක ඇවිල්ලා තියෙනවා ෆන් පැනල් එකට. ඒකත් අපි ගලවලා අයින් කරගන්නවා. ඊට පස්සේ SATA කේබල් ටික මේ ටිකත් මේ විදිහට ගලවලා අපි වෙනම තියා ගන්නවා. 24 pin power supply එක ගලවගෙන තියෙන මම කලින් ඒක ගලවුවා. 4 pin 12 watt processor එකට power එන කේබල් එකක් ගලවලා තියෙනවා. හරි. අපි එහෙනම් යමු දැන් බෝඩ් එක ගලව ගන්න. මේ තියෙන බෝඩ් එක අපි දැන් බෝඩ් එක ක්ලීන් කරගන්න යන්නේ. තියන්න එකක් නැතිඳ තමයි කේසින් එකේම කුඩ තිබ්බ මේ විදිහට වහලා තියන්න එපා. මොකද මේ බෝඩ් එකේ මේ පැත්තේ තියෙන පොඩි පොඩි IC ඊට පස්සේ රැස්ම් පාරවල් ඒවා ඩැමේජ් වෙන්න පුළුවන්. මේ වගේ එක තියෙනවනම් ඔයාලා ටිකක් බලන්න ඩැමේජ් වෙලා තියෙනවද ඩැමේජ් වෙයිද කියලා. ඊට පස්සේ මුලින්ම පෙන්සල් අරගෙන මේ විදිහට මේ පැත්ත හොඳට ක්ලීන් කරගන්න ඕන. මේ හැම තැනක්ම හොඳට ක්ලීන් කරගන්න තියෙන ඩස්ට් එක යන්න හොඳට මෙහෙම ක්ලීන් කරගන්න ඕන. අපි දැන් කේසින් එක ක්ලීන් කරගන්න යන්නේ. මෙන්න මේ වගේ පින්සලක් ඕන ඒ සඳහා මේ පින්සලෙන් කේසින් එකේ මේ දාර ඔයාලට පේන ඇති. මෙන්න මේ දාර මේ අස්සේ තියෙන දූවිල්ල දස්ට් එක මකුල් දැල් එහෙම ඔක්කොම හොඳට යන්න පීර ගන්න ඕන. ඊට පස්සේ මේ මුළු වල මේ හැම තැනම වගේ තියෙන දූවිල්ල ටික හොඳට මේ වගේ පින්සලකින් පීර ගන්න ඕන. පින්සල්ට වඩා එයා බ්ලෝ එකක් හොඳයි. එයා බ්ලෝ එකක් නැත්නම් මේ වගේ පින්සලක් වල අරගන්න ඕන. මේ වගේ පින්සලක් අරගෙන තමයි සම්පූර්ණ දස්ට් එකම ක්ලීන් කරගන්නේ. ඔයාලට කියන්න අමතකුණා මෙන්න මෙතන තියෙනවා CMOS බැටරිය. ක්ලීන් කරන්න ඉස්සෙල්ලා මෙන්න මේ බැටරිය ගලවන්න මතක තියාගන්න. මොකද අනිවාර්යෙන් මේ බැටරිය ගලවන්න ඕන. මේ බැටරිය ගලවලා අයින් කරලා ඉවර ඔයාලා ක්ලීන් කරගන්න. බැටරියේ පොඩි කරන්ට් එකක් තියෙන නිසා ඒ නිසා අනිවාර්යෙන් බැටරිය ගලවන්න මතක තියාගන්න. මෙතන තියෙන CMOS බැටරිය ඒක ගලවන්න මතක තියාගන්න. VG කාඩ් එක VG කාඩ් එකත් ඒ විදිහටම අපි සුද්ධ කරගන්න ඕන. VG කාඩ් එකේ මෙන්න මේ තඹ තහඩුව වලට පේනවා ඇති. මේ තඹ තහඩුව මේ වගේ රේසයක් අරගෙන හොඳට මෙහෙම සුද්ධ කරගන්න ඕන. කියන්නේ මේකේ බැඳිලා තියෙන දූවිල්ල එහෙම අයින් වෙන්න හොඳට මේ විදිහට සුද්ධ කරගන්න ඕන. මෙන්න මේ විදිහට හොඳට සුද්ධ කරගෙන ඊට පස්සේ පෙන්සලෙන් මේ විදිහට ඒ ටික පිහද ගන්න ඕන. අපි VG කාඩ් එකත් මෙහෙම තියමු. අපි දැන් ගමු RAM එක. මේ තියෙන RAM එකත් හොඳට මේ විදිහට සුද්ධ කරලා ඉවර වෙලා ඊට පස්සේ VG කාඩ් එක වගේම ඉරේස් එකෙන් RAM එක හොඳට කේසින් එක ක්ලීන් කරගත්තා. ඊට පස්සේ VG කාඩ් එක RAM එක මදර්බෝඩ් එක මේ සියල්ලක්ම අපි දැන් ක්ලීන් කරගත්තා. අපි දැන් මේ ටික එකින් එක කේසින් එකට සෙට් කරගමු. බෝඩ් එක සම්පූර්ණ ක්ලීන් කරගත්තට පස්සේ බෝඩ් එක වැඩ කරනවා. VG කාඩ් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. සම්පූර්ණ බෝඩ් එක ක්ලීන් කරලා දැන් පවර් ෂෝට් කරලා ඔන් කරා. පවර් ෂෝට් කරලා ඔන් කරාට පස්සේ බෝඩ් එක වැඩ කරනවා. ඔයාලට පේනවා ඇති. අපි බෝඩ් එක කේසින් එකට සෙට් කරලා ඉවර වෙලා ඔන් කරලා බලමු. දැන් බෝඩ් එක හයි කරගත්තා. අපි බෝඩ් එකේ අර ඉස්සෙල්ලා වගේම USB පෝට් එකයි ඔඩියෝ පෝට් එකයි ඒ ටික අපි සෙට් කරගමු. ඔයාලා USB පෝට් එකයි ඔඩියෝ පෝට් එකයි සෙට් කරගද්දි මෙන්න මෙතන තියෙන මේ කට්ටයක් මෙන්න මේක ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන මේ පොඩි කට්ටයක් තියෙනවා. මේක හොඳට බලලා සෙට් කරගන්න. එතකොට ඒක වැරදි පැත්තට මෙවුනොත් මේ බෝඩ් එකේ තියෙන USB පැනල් එකට යන මේ ප්ලග් වෙන්න තියෙන කෑල්ලක් ගැලවෙන්න පුළුවන්. ඒ හින්දා හොඳට බලලා ඉවර වෙලා ඒක පැත්ත බලලා ඉවර වෙලා ඔයාලා මෙන්න මේ විදිහට ඒක සෙට් කරගන්න ඕනේ. ඊට පස්සේ වැදගත්ම දේ තමයි මෙන්න මෙතන ෆන් පැනල් පෝට් ටික. මෙන්න මේ ෆන් පැනල් පෝට් ටික ඔයාලා සෙට් කරගද්දී අනිවාර්යෙන්ම මේ ටික බලලා සෙට් කරගන්න ඕන. මොකද ගොඩ දෙනෙක් බෝඩ් එක ගලවලා ඉවරලා මේ ටික වරද්දවලා ගහලා ඉවරලා මැෂින් එක ඔන් වෙන්නේ නැහැ කියලා අරගෙන එන ගොඩක් කට්ටිය. මැෂින් එක ඔන් කරාට ඔන් වෙන්නේ නැහැ. බැලින්නම් ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේ ෆන් පැනල් එකේ මේ පෝට් මාරු කරලා ගහලා. ඒ කියන්නේ පවර් LED එක පවර් ඔන් එකට ගහලා රීස්ටාර්ට් එක පවර් ඔන් එකට ගහලා අන්න ඒ වගේ ප්‍රශ්නේ තියෙනවා. ඒ හින්දා අනිවාර්යෙන්ම මේ ටික ප්ලග් කරද්දී හොඳට මතක ඇතුව බලලා ඉවරලා ප්ලග් කරගන්න. හරි ඒ ටික සෙට් කරලා ඊට පස්සේ 24 pin මේ පෝට් එක අපි මෙහෙම සෙට් කරගන්න ඕන. processor එකට power එක දෙන මෙන්න මේ 4 pin පෝට් එක
SATA port එක තියෙන SATA port එකත් එකින් එක අපි මේ විදිහට set කරගන්නවා. කේබල් පාත් එක මෙන්න මේ විදිහට ලස්සනට කරගන්න ඕනේ. එතකොට තමයි බෝඩ් එක අර ගලවන කෙනෙක්ට උනත් තේරෙන්නේ මේ බෝඩ් එක හයි කරලා තියෙන්නේ. ටිකක් දන්න කෙනෙක් කියන. නැත්නම් අර අහින් මෙහෙන් වයර් ඇදලා බෝඩ් එකක් සෙට් කරනවා කියන්නේ ගලවන කෙනෙක් උනත් දන්නවා ක්වොලිටි එකට කරලා නැහැ කියලා. I feel like I'm losing my mind. Is everybody in the world blind? Please Lord give me a sign, a sign. I feel like I'm losing my mind. Is everybody in the world blind? Please Lord give me a sign, a sign. I wanna be the greatest. Everybody on the fake shit. I look around and feel like everybody is the fakest. I make this every day and I'm impatient, hoping one day I blow up from the basement. Statement, the top is so vacant. I don't hear shit that I think is amazing. Waiting for my day when I'm playing sold out shows for 1,000 faces. Hey, give me that crown, get in my way and to be put down. It ain't your place, no, this my town. If I want that shit, then I'll get it right now.